සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ වෙනස්ම ජාතියක ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්න විදිය. අද මම හදන්න හදන්නේ chicken gizzard fried rice එක. හරි. අපි නම් මුලින්ම බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ ෆ්‍රයිඩ් රයිස් එක හදාන්න ලෑස්ති කරන් තිනවා. තඹගත්තු කීරි සම්බ බත් ග්‍රෑම් 200ක්. ඊට අමතරව මම තඹගත්තු chicken gizzards මෙන්න මේ විදිහට කෑලි කපාගෙන දිනවා. ඊට අමතරව මම ලෑස්ති කරන් තිනවා හීනෙට කෑලි කපාගත්තු කැරට් ග්‍රෑම් 75ක් විතර. Leeks තරම් තියෙනවා ඒ හා සමාන ප්‍රමාණයක්. Leeks ගහේ කොළ පාර කොටසෙන් තමයි chop කරන්න තියෙන කෑලි ටික කපාගෙන තින්නේ. ඊට අමතරව කරච්ච කොළ කීපයක්. සුදුරුණු බික් 3ක් 4ක් විතර හොඳට තලාගෙන තිනවා. ඒත් එක්කම එළවලු තෙල් අරන් තිනවා. එළවලු තෙල් මේසෙන් දෙකක් 3ක් විතර. බිත්තර එකක්. Oyster sauce අවශ්‍ය නම් මේසෙන් දෙකක් වගේ ප්‍රමාණයක්. ඊට අමතරව සීනි අරන් තිනවා තේන්දි කාලක් විතර. මේක රස ගන්නන්න ඕනින්න. ලුණු කුඩු ඒත් එක්කම කෑලි මිරිස් අවශ්‍ය විදිහට. හරි. මෙන්න මේ දේවල් ටික තමයි ඕනේ වෙන්නේ. අපි එනම් බලමු කොහොමද මේ gizzard fried rice එක හදාගන්න කියලා. මුලින්ම අපි මේ විදිහට pan එකේ තියාගෙන මේ ලිප් පත් කරනවා. මේ pan එක පොඩ්ඩක් රත් කරගන්න ඕනේ. pan එක රත් වුණාට පස්සේ ඊට පස්සේ මෙන්න මේ විදිහට තෙල් දාන්න. දැන් මේක මේ තෙල් ටික හොඳ රත් කරගන්න ඕනේ. දැන් තෙල් ටික හොඳ රත් වෙලා තියෙනවා. දැන් මම මේකට මේ gizzard ටික දාගෙන මේ gizzard ටික හොඳ කන්නන් පාටෙන් fry කරගන්න ඕනේ. මෙන්න මේ ගන්න fry වුණාට පස්සේ ඊට පස්සේ මුලින්ම දා ගන්නවා මෙන්න මේ විදිහට සුදු ලුණු ඒත් එක්කම කරපිංචා. දැන් මේ ටික මෙන්න මේ විදිහට පොඩ්ඩක් fry කරගන්න ඕනේ. මම සුදු ලුණු ටික වැඩියෙන් ගන්නවා. සුදු ලුණු ටික වැඩියෙන් දාගත්තාම මේ රයිස් එකට හොඳ රසක් එනවා. ඒකින්ද සුදු ලුණු ඇඟටත් හොඳයි. ඒ කියන්නේ සුදු ලුණු ටික වැඩි කර දාගන්න. හරි. දැන් සුදු ලුණු ටිකත් fry වෙගෙන ඉන්නේ. දැන් ඊට පස්සේ ඒකට මම දා ගන්නවා බිත්තර එකක්. බිත්තර ටික fry වෙනකම් ඒකට මම දා ගන්නවා මෙන්න මේ විදිහට කෑලි මිරිස්. ඒත් එක්ක ලුණු කුඩු. ඊට පස්සේ මෙන්න මේ විදිහට සීනි චුට්ටකුත් මෙහෙම දාගන්නවා. දාගෙන මේ බිත්තරේ මෙන්න මේ විදිහට හොඳට කෑලි වලට කඩාගෙන මේ gizzard එක කලවම් කරගන්න ඕනේ. දැන් ඊටත් මම මේකට දාගන්නවා කීරි සම්බා බත් ටික. දැන් කීරි සම්බා බත් ටිකක් දාගෙන ඊට පස්සේ මම ඒකට දාගන්නවා මෙන්න මේ විදිහට oyster sauce ඒත් එක්කම leeks සහ carrot ටික. දැන් අපි සේරම දේවල් ටික දාගෙන තියෙන්නේ. දැන් මේ බත් එක ගින්දර උඩින් වැඩි කරගෙන හොඳට කලවම් කර කර මේක විනාඩි 3ක් 4ක් විතර මෙහෙම fry කරගන්න ඕනේ. විනාඩි 4ක් විතර බත් එක මේ වැඩි ගින්දර මෙහෙම fry කරගත්තාට පස්සේ දැන් අපි බත් එක ලෑස්ති. gizzard fried rice එක ලෑස්ති. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදිහට වෙනස්ම ආකාරයක අලුත්ම රසකට gizzard fried rice එකක් හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.